හෙලෝ හෙලෝ මගේ ලස්සන ළමයි. ඔන්න ඉතින් ඊයේ දවසේ වගේම අද දවසෙත් heels, platform, flats ඔන්න ඔය තුනම එකට අරගෙන ආවා. මොකද මේ දවස්වල ළමයි ගොඩාරියක් heels orders තමයි එන්නේ. ඉතින් මෙන්න මෙයා ඒ අතරින් ගොඩක් විශේෂයි. නියුඩ් කලර්ස් වලින් තමයි අද යන හීල්ස් ඔක්කොම ටික යන්නේ. ඉතින් මේකේ 41 සයිස් එකක්, 39 සයිස් එකක්, 38 සයිස් එකක් කියන ඔන්න ඔය සයිසස් තුනෙන්ම අද දවසේ හීල්ස් එකම ඩිසයින් එකෙන් තුනක් යනවා. ඒ වගේම තමයි මේකෙනුත් ඔන්න අද දවසේ යනවා 37 සයිස් එකක්. මේක 3 inch heel එකක්. ඕගොල්ලන්ට මේකත් ළමයි 2 inch විතරක් නෙමෙයි 1.5 inch. එතකොට මේ 2 inch එක, 3 inch එක, 2.5 inch කියන ඔන්න ඔය හීල්ස් හයිට් ටිකෙන්ම ගන්න පුළුවන්. ඒ වගේම තමයි හැමදාම කියනවා වගේ කලර්ස් ඕන එකකින් ගන්නත් පුළුවන්. ඔන්න ඉතින් මෙයාවත් ඒ වගේමයි. මේක 3 inch ම නෙමෙයි 1.5 inch ඔයගොල්ලන්ට කැමති හයිට් එකකින් මෙයාවත් පර්චේස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙයාගෙත් කලර් එක කස්ටමයිස් කරගන්න පුළුවන් ළමයි. ඉතින් ඔන්න මේ අතර යන ලස්සන වෙජස් දෙකක්. ඒ දෙක මේකෙත් කලර්ස් කිහිපයක්ම අවైలබල් තියෙනවා. මේක ඕන්නම් එවලා ඔයගොල්ලන්ට කලර්ස් අවైలබල් තියෙන ඒවා ටික අපෙන් අහගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ දෙක. මේකත් ඉතින් හරිම ට්‍රෙන්ඩි එකක් වුණානේ. ඉතින් ඔන්න ඒකෙනුත් ස්ලිපර්ස් දෙකක් අද යනවා. මේ වගේ ඒවා ඔයගොල්ලන්ට මගෙන් ගන්න පුළුවන්. හයිට් තියෙනවා 1.5 inch මේක. ඒ වගේම 2 inch, 2.5 inch, 3 inch කියන ඔන්න ඔය හයිට් ටිකෙන්ම ගන්න පුළුවන් ළමයි. ඒ වගේම තමයි මෙන්න මෙයාත් ඉන්නවා අද. එයා ඉන්නෙත් වෙනස් විදිහට වේජස් දෙකක් විදිහට. මේක ඔයගොල්ලන්ට ෆ්ලැට් ටයිප් එකකින් වුණත් ගන්න පුළුවන්. මෙන්න මේ දෙකත් අද දවසේ ඉතින් යන ලිස්ට් එකේ තියෙනවා. විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ අනේ ළමයි නිව් ඉයර් එකට කලින් දෙන ඕඩර් සේරම බාර අරගෙන ඉවරයි. කලින් අපි මැසේජස් දාලා ඔයගොල්ලෝ පේමන්ට් කරන්න ලේට් වෙලා තියෙනවා නම් අපිට ඊයෙන් පස්සේ පේමන්ට්ස් කරා නම් ළමයි සමා වෙන්න අපිට ඒවා බාර දෙන්න වෙන්නේ නිව් ඉයර් එකෙන් පස්සේ. මොකද මට කරගන්න බැරි තරම් ඕඩර්ස් ටිකක් තියෙනවා. මම මේක විශේෂයෙන් කියන්න හිතුවේ ගොඩාක් අය ඊයේ අපි ඕඩර්ස් බාරගන්නේ නෑ කිව්වහම අදත් පේමන්ට්ස් දාලා අපිට කියනවා අනේ අක්කි කොහොම හරි කරලා දෙන්න, අනේ අනිවාර්යයෙන්ම කරලා දෙන්න මට නිව් ඉයර් එකට දාන්න ඕනේ කියලා. ඉතින් ඇත්තටම ළමයි මට හරිම කනගාටුයි ඒක කරලා දෙන්න බැරි එකට. අනිවාර්යයෙන්ම මට පුළුවන් ඔයගොල්ලන්ට නිව් ඉයර් එකෙන් පස්සේ මේ ඕඩර්ස් ටික බාර ගන්න ඕඩර්ස් ටික කරලා දෙන්න. ඉතින් දැන්ටමත් නිව් ඉයර් එකෙන් පස්සේ ඕඩර්සුත් අපිට දීලා ඉවරයි. ඉතින් එහෙනම් මතක ඇතුව ඒකත් හිතේ තියාගෙන එහෙනම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ වෙබ්සයිට් එක හරහා හරි අපේ WhatsApp එක හරහා හරි ඔයගොල්ලන්ගේ නිව් ඉයර් එකෙන් පස්සේ ඕන ඕඩර්ස් ටික ප්ලේස් කරගන්න. බයි!